Welcome back to Mehem Hedakari YouTube channel. Let's start how to draw and stitching kurta blouse. අද මම ඔයාලට කියලා දෙන්නේ කුර්තා බ්ලවුස් එක කොහොමද ඇඳගෙන කපා ගන්න කියලා. මම මේ වීඩියෝ එක කරන්නේ මැහුම් සම්බන්ධව මුකුත් නොදැන මහන්න ඉගෙන ගන්න කැමැත්තෙන් ඉන්න අයටත් එක්ක. ඒක නිසා මුල ඉඳලම හැමදේම කියලා දෙනවා. වීඩියෝ එක ස්කිප් කරන්න නැතුව බලන්න. මේකෙදි මම මිනුම් අරගෙන තියෙන්නේ උදාහරණයක් විදිහට පමණයි. එයාලගේ මිනුම් වලට ඇඳුම කපලා මහලා ඇඳලා බලලා මටත් කමෙන්ට් එකක් දාන්න. මේකෙදි බ්ලොග් අවශ්‍ය නැහැ. රිද්දෙම තමයි ඇඳලා කපන්නේ. මම අරන් තියෙන උස ඉන දක්වා උස 14.5යි. සම්පූර්ණ උස 30යි. උරහිස 15යි. අතදිග 15යි. අත අග 10යි. කරවට 14යි. කර ගැඹුර 6යි. ඉනවට 32යි. සපුවට 38යි. උකුලවට 40යි. මේ සේරම මිනුම් මං අරගෙන තියෙන්නේ අඟල් වලින්. ඔයාලත් අඟල් වලින් මේ විදිහට ඔයාලගේ මිනුම් ටික අරගෙන කොලයක ලියා ගන්න. ඊට පස්සේ මම මේ කියලා දෙන ආකාරයට ඔයාලගේ මිනුම් වලින් මේ ගණන් හදලා රෙද්දෙම තියලා ඇඳගමු. මම මේකෙදි අත වැලමිටට අඟල් 2ක් විතර පහළට දාන්නේ. මම අරගෙන තියෙනවා 45 පළල රෙද්ද යාර 2.5. ඔයාලා අත කොටට දානවා නම් යාර 2ක් ඇති. අත දිගට දාන නිසායි මම යාර 2.5ක් ගත්තේ. දන හිසට පහළට වගේ වහනවා නම් යාර 2.5ක් ඇති. ඊට වඩා දිගට ගන්නවා නම් 45 පළල රෙද්ද යාර 3ක් ගන්න. ඔයාලගේ උස ප්‍රමාණය අනුව රෙද්ද යන ප්‍රමාණය වෙනස් වෙනවා. හතලිස් පහ පළල රෙද්ද හොඳ පිටට එන්න උස පැත්තෙන් දෙකට නවා ගන්න. එතකොට බලවාටි දෙක තමයි දෙපැත්තට යන්නේ. හොඳ පිට ඇතුල් පැත්තට යන්න තමයි රෙද්ද නමා ගන්න ඕනේ. එතකොට අපිට දෙපැත්තෙන් තියෙන්නේ බලවාටි. උසින් දෙකට නවාගත්ත රෙද්ද පළලින් දෙකට නවන්න. ඒ කියන්නේ බලවාටියෙන් දෙකට නවන්න. ඉහළින් දෙකට නවාගත්ත තැන නැම්මක් තියෙනවා. නවාගත්ත රෙද්දේ බලවාටි 4ම එකම පැත්තකට තමයි අපිට දැන් තියෙන්නේ. අපේ දකුණු පසට බලවාටි ටිකත් වම් පසට නැම්මක් තමයි තියෙන්නේ. ඔයාලා අඳින්න පටන් ගන්න ඕන නැම්ම පැත්තෙන්. නැම්ම පැත්තෙන් තමයි අඳින්න ඕන. එතකොට දැන් අපි රෙද්ද 4ට නවාගෙන තියෙන්නේ. උඩිනුත් නැම්මක් තියෙනවා. වම් පැත්තෙනුත් නැම්මක් තියෙනවා. උඩින් නැම්ම කපලා අයින් කරන්න එපා. රෙද්ද පිරිමහ ගන්න ඒ නැම්ම ඔයාලට ගොඩක් වටිනවා. ඒ වගේම ඔයාලා අඳින්න පටන් ගන්නකොට
ඉහළ නැම්ම දිගේ පහළට අඟල් 2ක් පමණ ඉතුරු කරලා කෙලින් උරහිස් රේඛාව ඇඳ ගන්න ඕන. මම මේ පෙන්නන ආකාරයට ඉහළින් අඟල් 2ක් ඉතුරු කරලා කෙලින් රේඛාවක් ඇඳ ගන්නවා. අපි උරහිස මිනුම හදාගමු. මං ගත්ත උරහිස මිනුම 15යි. ඔයාලා ගත්ත උරහිස මිනුමට ඔයාලා මේ විදිහට හදාගන්න. උරහිස මිනුමට එකක් එකතු කරලා ඒ එන ගාන දෙකෙන් බෙදන්න. මං ගත්ත උරහිස මිනුම 15යි. 15ට මං එකක් එකතු කරා. එතකොට 16යි. 16 දෙකෙන් බෙදුනහම 8යි. මේක මේ විදිහට වගේම තව විදිහකටත් හදන්න පුළුවන්. අපේ උරහිස මිනුම දෙකෙන් බෙදලා ඒ එන උත්තරේට අපි අඟල් භාගයක් එකතු කරනවා. එහෙම කරත් අපට අර කලින් ආපු උත්තරේම තමයි එන්නේ. මේ කොයි විදිහට හැදුවත් එකම උත්තරේ තමයි අපට එන්නේ. ඒක නිසා ඔයාලා උරහිසට එකක් එකතු කරලා ඒ එන ගාන දෙකෙන් බෙදුවත් හරි, උරහිස මිනුම දෙකෙන් බෙදලා ඒ එන ගානට අඟල් භාගයක් එකතු කරත් හරි. මට ආවේ උරහිස මිනුම හදාගත්තට පස්සේ 8යි. මම දැන් රෙද්ද නැම්ම පැත්තේ ඉඳලා බලවාටි පැත්තට කෙලින් උරහිස් රේඛාව ඇඳ ගන්නවා. අර අපි අඟල් 2ක් පහළට කරලා ඇඳගත්ත රේඛාවට තමයි අපි කියන්නේ කෙලින් උරහිස් රේඛාව කියලා. ඔයාලට පැහැදිලි වෙන්න ඕන නිසා මම මේක සුදු පාටින් පෙන්නනවා. ඔයාලා රෙද්දෙම මේ විදිහට ඇඳ ගන්න. ඔන්න කෙලින් උරහිස් රේඛාව අපි ඇඳගත්තා. නැම්ම පැත්තේ ඉඳලා බලවාටි පැත්තට ඒ කෙලින් උරහිස් රේඛාව දිගේ ටේප් එක තියලා උරහිස මිනුම දෙකෙන් බෙදලා භාගයක් එකතු කරලා ලබාගත්ත ගණන අපි ලකුණු කරනවා. මට ආවේ 8යි. මම එයාට ලකුණු කරනවා. ඊට පස්සේ අපි උරහිස හැඩ කරලා ඇඳ ගන්නවා. උරහිස අපි අඟල් 1.3 කාලක්. එහෙම නැත්නම් 1.75ක් අපි හැඩ කරලා අඳින්න ඕන. රැගල් උස රැගල් දිග උරහිස පහත් කිරීම සම්බන්ධව නොදන්න දරුවෙක් ඉන්නවා නම් මං පහලින් ලින්ක් එක දාන්නම්. ඔයාලා ගිහිල්ලා ඒ ලින්ක් එකෙන් ඒ පාඩම ඉගෙනගෙන මේක ඉතුරු ටික කරමු. හරි. අපි ලකුණු කරගත් උරහිස කෙලින් පහළට අඟල් 1.75ක් නැත්නම් 1.4 අපි ලකුණු කරනවා. කෙලින් උරහිස් රේඛාව පටන් ගත්ත තැන ඉඳලා පහත් කරලා ලකුණු කරගත්ත 1.75ක් හරහා යන්න රේඛාවක් ඇඳ ගන්නවා. අපි ඒකට කියනවා ඇල කරලා අඳින ලද උරහිස් රේඛාව කියලා. ඊට පස්සේ අපි ඇල කරලා ඇඳපු උරහිස් රේඛාව දිගේ ටේප් එක තියලා ආයෙත් අපි අර අපි ලබාගත්ත උරහිස මිනුම ලකුණු කරනවා. ඇල කරපු උරහිස් රේඛාව දිගේ ටේප් එක තියලම උරහිස ලකුණු කරන්න. නැත්නම් ඉහළින් ලකුණු කරපු මිනුම කෙලින් පහළට ඉරක් ගහලා ඒ මිනුම ලකුණු කරන්න යන්න එපා. එතකොට වරදිනවා. රැගල් උස ලකුණු කරනකොට පපුවට මිනුම 35ට වඩා අඩුයි නම් අපි පපුවට 4ෙන් බෙදනවා. පපුවට 35ට වඩා වැඩි නම් අපේ මුල් උරහිස දෙකෙන් බෙදන්නේ. අපේ උරහිස 15යි නම් 15 දෙකෙන් බෙදන්නේ. උරහිස 16 නම් 16 දෙකෙන් බෙදන්නේ. මෙතනදී අපි උරහිසට එකක් එකතු කරලා ආපු ගාන නෙවෙයි දෙකෙන් බෙදන්නේ. අපේ මුල් උරහිස තමයි දෙකෙන් බෙදන්නේ. මම මේ සම්බන්ධව වෙනම පාඩමක් කරලා තියෙනවා. මේක තේරෙන්නේ නැති අය මම පහලින් ලින්ක් එක දාන්නම්. ඒ ලින්ක් එකෙන් ගිහිල්ලා රැගල් උස රැගල් දිග සම්බන්ධව
පාඩම බලන්න බලලා මේකේ මෙතනින් ඉදිරියට යන්න. මං ගත්ත පපුව වට 38යි. මම 35ට වඩා වැඩි නිසා උරහිස දෙකෙන් බෙදෙනවා. මෙතනදී අපේ සැබෑ උරහිස තමයි දෙකෙන් බෙදන්නේ. එතකොට මම 15 දෙකෙන් බෙදුවා. එතකොට 7.5යි. ඔයාට උරහිස ආවේ 16 නම් 16 දෙකෙන් බෙදන්න. එතකොට 8යි. ඒ වගේ ඔයාගේ උරහිස මිනුම දෙකෙන් බෙදන්න. කෙලින් උරහිස් රේඛාව ඇඳගත්ත කොනේ ඉඳලා නැම්ම දිග පහළට අපේ රැගල් උස ප්‍රමාණය ලකුණු කරනවා. ඔයාට ආපු රැගල් උස ප්‍රමාණය ඔයා ලකුණු කරන්න. මට ආවේ 7.5යි. මං 7.5 ලකුණු කරනවා. ඊට පස්සේ අපි රැගල් දිග එහෙම නැත්නම් පපුව වට ප්‍රමාණය ලකුණු කරනවා. පපුව වට ලකුණු කරනකොට ඔයාට ආපු පපුව වට 4ෙන් බෙදලා ඒ එන ගානට මැහුම් වාසි අඟල් භාගයකුයි බුරුල අඟල් භාගයකුයි එකතු කරන්න. බුරුල එකතු කරන්නේ සමහර විට ඔයා ගන්න රෙද්ද සේදුවාට පස්සේ ඇකිලෙන රෙද්දක් නම් ඔයා මැහුම් වාසි භාගය විතරක් තියලා මැහුවොත් ඔයාට ඇඳුම අඳින්න බැරුව යනවා. මොකද අර රෙද්දේ තියෙන කැඳ ගිහාම රෙද්ද ඇකිලෙනවා. එතකොට ඇඳුම හිර වෙනවා. ඒක නිසා ඔයා ගන්න රෙද්ද අනුව සේදුවාම ඇකිලෙන්නේ නැති රෙද්දක් නම් ඔයා ඇඟේ ගානටම අඳින කෙනෙක් නම් බුරුල තියන්න අවශ්‍යතාවයක් නැහැ. නමුත් ඔයා චුට්ටක් ලූස් එකට අඳින කෙනෙක් නම් ගන්න රෙද්ද සේදුවාම හැකිලෙයි කියලා හිතෙනවා නම් ඔයා බුරුල භාගයක් තියන්න. 38 4ෙන් බෙදුවාම 9.5යි. 9.5ට එකක් එකතු කරාම 10.5යි. අපි රැගල් උස 7.5 ලකුණු කරපු තැනින් ඉදිරියට රැගල් දිග රේඛාව ඇඳ ගන්නවා. නැත්නම් පපුව වට රේඛාව ඇඳගෙන ඒ දිගේ අපි ලබාගත් පපුව වට මිනුම ලකුණු කරනවා. මට ආවේ 10.5යි. මම ඒ 10.5 ලකුණු කරනවා. නැම්ම දිහාවේ ඉඳලා තමයි අපි බලවාටි පැත්තට තමයි ලකුණු කරන්නේ. කීරිකට අඳින්න කලින් මැද ලක්ෂ්‍යය හොයාගන්න ඕන. මැද ලක්ෂ්‍යය හොයාගන්නේ ඇල කරලා ඇඳපු උරහිස් රේඛාව දිගේ උරහිස ලකුණු කරපු තැන ඉඳන් පහළට රැගල් දිග රේඛාව ඡේදනය වෙන තැන හොයාගන්නවා. රැගල් දිග රේඛාව ඡේදනය වෙන තැන හොයාගෙන ඒ අතර හරි මැද හොයාගන්නවා. ටේප් එක තියලා ඒ දුර ප්‍රමාණය බලලා හරි මැද හොයාගන්න. උරහිස දෙකෙන් බෙදලා එකට අඟල් භාගයක් එකතු කරාම මට ආපු උත්තරේ 8යි. මං 8ෙන් ආයෙ අඩු කරනවා අඟල් භාගයක්. 7.5යි. අන්න ඒ 7.5 මම ලකුණු කරන්නේ මෙන්න මේ ආකාරයට. මැද ලක්ෂ්‍යය කෙලින් රැගල් උස රේඛාව ඡේදනය වෙන්නේ කොතනද කියලා අපි අඩි රූල තියලා ලකුණු කරගන්නවා. එතකොට මට ආපු උරහිස 8යිනේ. 8න් භාගයක් අඩු කරාම 7.5යි. අන්න ඒ 7.5 ලකුණු කරනවා.
රැගල් උස රේඛාව මැද ලක්ෂය කෙලින් ඡේදනය වෙන තැන ඉඳලා ආපහු මැද ලක්ෂය දිහාට අපි අර භාගයක් අඩු කරලා ගත්ත ගාන ලකුණු කරගන්නවා. ඇල කරලා ඇඳගත්තු උරහිස් රේඛාවේ උරහිස ලකුණු කරපු තැන අපි මැද ලක්ෂ්‍ය හොයාගත්ත තැන ඉඳලා රැගල් දිග රේඛාව ඡේදනය වෙන්න ඉරක් ඇඳගන්නවා. කීලිකට වක්‍රය ඇඳගන්නවා මැද ලක්ෂ්‍යයේ ඉඳලා පපුව වට අපි ලකුණු කරපු තැනට. නැත්නම් රැගල් දිග ලකුණු කරගත්ත තැනට. වක්‍රය ත්‍රිකෝණයක් වගේ අඳින්න එපා. මොකද එතකොට අත මූට්ටු කරනකොට ඔයාලට ප්‍රශ්නයක් එනවා වක්‍රය නිවැරදිව ඇඳගන්න. ඊට පස්සේ අපි උස ලකුණු කරනවා. ඇල් කරලා ඇඳපු උරහිස් රේඛාව දිගේ අඟල් 3ක් ලකුණු කරනවා. අන්නේ අඟල් 3 ලකුණු කරපු තැන ඉඳන් පහළට අපි ටේප් එක තියනවා. ඇල කරපු උරහිස් රේඛාව දිගේ අඟල් 3 ලකුණු කරලා ඒ කෙලින් පහළට ඒ 3 ලකුණු කරපු තැනින් පහළට තමයි අපි ටේප් එක තියන්නේ. ඊට පස්සේ අපි උස ලකුණු කරනවා. උස ලකුණු කරනකොට ඉන දක්වා උස මං ගත්තේ 14.5යි 14.5 මැහුම් වාසි භාගයක් එකතු කරලා 15ක් ගන්නවා. ඉන දක්වා උස කියලා අපි ගන්නේ ඉන කැඩෙන තැන දක්වා උස. කම්පෙත්ත කෙලින් පහළට උරහිසෙන් ටේප් එක තියලා එතන ඉඳලා පහළට අපේ ඉන කැඩෙන තැනට ඉනේ හැඩම තැනට තමයි අපි මිනුම ගන්නෙ. ඒ මැහුම් වාසි භාගය එකතු කරන්නේ උරහිස මූට්ටු කරන්න මැහුම් වාසි අවශ්‍ය වෙනවනේ. අන්නේ මැහුම් වාසි භාගය තමයි අපි ඉනට එකතු කරන්නේ. නැම්ම පැත්තේ ඉඳලා බලවාටි දිහාට ඉන රේඛාව ඇඳගන්නවා. ඒ වගේම සම්පූර්ණ උස 30යි 30ට මම වාටිය මහන්න අඟල් එකක් එකතු කරනවා. එතකොට 31යි. ඊට පස්සේ ඇල කරපු උරහිස් රේඛාව දිගේ අපි අඟල් 3ක් ලකුණු කරා එතන ඉඳන් පහළට ටේප් එක තියෙනවා. ඊට පස්සේ සම්පූර්ණ උස් මං ගත්තේ 30යි 30ට වාටියට එකක් එකතු කරලා 31යි. ඒ ටේප් එක වෙනස් වෙන්නේ නැහැ. ටේප් එක ඒ ආකාරයටම තියාගෙන අපි 30 ගාවින් ලකුණු කරනවා. 30 ගාවින් ලකුණු කරලා අපි සම්පූර්ණ උස රේඛාව ඇඳ ගන්නවා. ඊගාවට තව අඟල් එකක් පහළට ලකුණු කරනවා. අඟල් එකක් පහළට ලකුණු කරන්නේ වාටියට. ඊට පස්සේ අපි වාටියේ කෙළවර රේඛාවක් ඇඳ ගන්නවා. ඊට පස්සේ අපි ඉන වට ලකුණු කරනවා. ඔයාට ආපු ඉන වට 4න් බෙදලා ඒකට මැහුම් වාසි භාගයයි බුරුල භාගයයි එකතු කරන්න. මැහුම් වාසි භාගයයි බුරුල භාගයයි කියන්නේ අඟල් එකක් එකතු කරන්න. ඉන වට 4න් බෙදලා ඒ එන ගානට අඟල් එකක් එකතු කරලා ගන්න. මම ගත්ත ඉන වට 32යි 32 4න් බෙදුවාම 8යි 8ට එකක් එකතු වුණාම 9යි. කාන්තාවන්ගේ ඉන කැඩෙන තැනක් තියෙනවනේ. අන්නේ ඉන කැඩෙන තැන වට ප්‍රමාණය තමයි අපි ඉන වට කියලා ගන්නෙ. බඩ වට එහෙම ගන්න එපා ඉන වට කියලා. අපි බඩ වට අරගෙන ඉන වට ලකුණු කරලා ඇඳුම මැහුවොත් එහෙම අපේ ඇඳුමේ කිසි හැඩයක් නැතුව යනවා. ඊට පස්සේ අපි ඉන වට මිනුම අපි හොයාගත්තා. ඉන වට මිනුම 4න් බෙදලා ඒ ලැබෙන අගයට අඟල් එකක් එකතු කරලා අන්නේ ආපු අගය නැම්ම දිහාවේ ඉඳලා බලවාටි දිහාවට ඉන රේඛාව දිගේ ලකුණු කරන්න.
සම්පූර්ණ උස රේඛාව දිගේ ලකුණු කරන්නේ උකුලවට මිනුම. එතකොට ඔයාලට ආපු උකුලවට මිනුම 4න් බෙදලා ඒ එන ගානට අඟලක් එකතු කරන්න. මට ආපු උරහිස 40යි. 40 4න් බෙදුනහම 10යි. 10ට එකක් එකතු කරලා 11ක් ගත්තා. අන්න ඒ අගය සම්පූර්ණ උස රේඛාව දිගේ අපි ලකුණු කරනවා. මට ආවේ අගය 11යි. නැම්ම දිහාව ඉඳලා බලවාටි පැත්තට අඟල් 11 ලකුණු කරනවා. එතන ඉඳලා ඉනවට මිනුමේ ඉඳලා සම්පූර්ණ උස මිනුමට යා කරගන්නවා. ඊට පස්සේ වාටිය මිනුමට ඉහළින් අපේ සම්පූර්ණ උස රේඛාව අපි ලකුණු කරගත්තනේ. අන්න එතන ඉඳලා ඉහළට අඟල් 1ක් ලකුණු කරනවා. සම්පූර්ණ උස රේඛාවේ මැද ඉඳලා අන්නේ අඟල් 1ට අපි පොඩ්ඩක් හැඩ කරලා ඇඳ ගන්නවා. වාටියට අඟල් 1ක් තිබ්බනේ. අන්න ඒ ප්‍රමාණය වාටියනොත් හැඩ කරලා ඇඳ ගන්නවා. ඉන ලකුණු කරපු තැන ඉඳලා පහළට අඟලක් ලකුණු කරගන්න. ඒ අඟලේ ඉඳලා එළියට අඟල් භාගයක් ලකුණු කරන්න. ඒ වගේම අපේ වාටිය රේඛාවෙනුත් එළියට අඟල් භාගයක් ලකුණු කරන්න. කුර්තා බ්ලවුස් එකේ දෙපැත්තෙන් පැල්මක් එනවනේ. අන්න ඒ පැල්ම සඳහා තමයි අපි අඟල් භාගයේ ගාන එකතු කරන්නේ. ඊට පස්සේ අපි කර ලකුණු කරගන්නවා. කර ලකුණු කරගන්නකොට ඇල කරලා ඇඳපු උරහිස් රේඛාව දිගේ අපි අඟල් 3 ලකුණු කරපු තැනින් පහළට අපේ කර ගැඹුරු ප්‍රමාණය ලකුණු කරගන්නවා. මං ගත්ත කර ගැඹුරු ප්‍රමාණය 6යි. ඔයාලට අවශ්‍ය කර ගැඹුරු ප්‍රමාණයක් ගන්න පුළුවන්. අපි ගත්ත කර ගැඹුර කොටස් 3කට බෙදා ගන්නවා. මං ගත්ත කර ගැඹුර 6යි. මං 6 3ෙන් බෙදා ගන්නවා. එතකොට අඟල් 2 ගානේ තමයි එන්නේ. කර ගැඹුර ලකුණු කරපු රේඛාව දිගේ අඟල් 2 ගානේ මං ලකුණු කරගන්නවා. වෙන් කරගත්ත දෙවෙනි කොටසෙන් නැම්ම පැත්තේ ඉඳලා අඟල් භාගයක් ලකුණු කරනවා කර ගැඹුර පැත්තට. අඟල් භාගයක් ලකුණු කරලා ඉහළ ඉඳන් මේ ආකාරයට වක්‍ර කරලා ඊට පස්සේ අර අඟල් භාග ළඟින් නැම්මට ඇලේට ඉරක් ඇඳ ගන්න. මේ ආකාරයට කර ඇඳ ගන්න. සම්පූර්ණම ඉදිරිපස පළුව ඔය ආකාරයට තමයි අපි දැන් රෙද්දේ ඇඳලා තියෙන්නේ. ඔයාලා කෙලින්ම රෙද්දේ ඇඳලා නම් මෙන්න මේ ආකාරයට ඇඳගත්ත ඉදිරිපස පළුව ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට මතකද අපි අඟල් 2ක් තියලානේ අඳින්න පටන් ගත්තේ? අන්න ඒ අඟල් 2 තිබ්බේ පිටිපස පළුව අපට ඇඳ ගන්න අවශ්‍ය නිසා. නැම්ම දිගේ ඉහළට අඟල් 1මාරක් ලකුණු කරන්න. ඒ වගේම ඇල කරලා ඇඳපු උරහිස් රේඛාවේ උරහිස ලකුණු කරපු තැන ඉඳලා ඉහළටත්
අඟල් 1මාරක් ලකුණු කරලා ඇල කරලා ඇඳපු උරහිස් රේඛාව හා සමාන්තරව අඟල් 1මාරේ රේඛාවක් ඇඳ ගන්න. අපි කලින් කර ඇඳපු ප්‍රමාණය ලකුණු කරගන්නවා අඩි රූල තියලා. නැම්ම දිගේ අඟල් 1මාරක් ඉහළට ලකුණු කරානේ. අන්නේ ලකුණු කරපු තැන ඉඳලා නැම්ම දිගේ ආපහු පහළට අඟල් 2ක් ලකුණු කරන්න. නැම්ම දිගේ පහළට අපි අඟල් 2 ලකුණු කරපු තැන දක්වා වක්‍ර කරලා පිටිපස කර ඇඳ ගන්න. ඊට පස්සේ දැන් ඔයාලා රෙද්ද ඇඳනනම් රෙද්දේ කන පිට පැත්තෙන්නේ අපි මේ ඇඳලා තියෙන්නේ. කන පිට පැත්තෙන් මෙන්න මේ ආකාරයට තමයි ඉදිරිපස පළුවයි පිටිපස පළුවයි දෙකම එකට ඇඳගෙන තියෙන්නේ. රෙද්ද කපා ගමු. රෙද්ද කපා ගන්නකොට මේකෙදි අපි ඉදිරිපස පළුවයි පිටිපස පළුවයි දෙකම එකට ඇඳලා තියෙන නිසා රෙද්ද කපනකොට ගොඩාක් පරිස්සම් වෙන්න ඕන. මොකද ඔයාලා මෙහෙම අඳිනකොට රෙද්ද කර පැත්තෙන් කපන්න යන්න එපා. ඉස්සරෝම පිටිපස පළුව තමයි කපලා ඉවත් කරගන්න ඕන. බැරි වෙලාවකත් ඔයාලා කර පැත්තෙන් කපන්න පටන් ගත්තොත් අමතක වෙලා ඉදිරිපස පළුවේ කර කැපුවොත් එහෙම ඉදිරිපස පළුවේ කරත් එක්කම අපේ පිටිපස පළුවත් කැපිලා යනවා. ඒක නිසා අපි ඉදිරිපස පළුවයි පිටිපස පළුවයි දෙකම එකට ඇඳගත්තාම රෙද්දේ යට ඉඳලා තමයි අපි කපන්න පටන් ගන්න. යට ඉඳලා ඔයාලා මම මේ නිල් පාට ඉරෙන් පෙන්නන්නේ කපන්න ඕන ආකාරය. ඒ ආකාරයට පිටිපස පළුවත් සමගම පළු දෙක කපා ගන්නවා. ඇඳුම කපාගත්ත කොටස මේ ආකාරයට තමයි තියෙන්නේ. පළු 4න් මැද පළුව ඉවත් කරගන්න. දෙවෙනි බලවාටියයි තුන්වෙනි බලවාටියයි තියෙන පළුව ඉවත් කරගන්න. ඒ කියන්නේ මැද පළුව ඉවත් කරගන්නවා. දෙපැත්තේ බලවාටි දෙක තියෙන පළුව. ඒ කියන්නේ ඉදිරිපස පළුව දැන් අපි ළඟ තියෙනවා. චෝක් පාරවල් ඇඳිලා තියෙන පළුව තමයි දැන් අපි ළඟ තියෙන්නේ. පිටිපස පළුව තමයි අර අපි අයින් කරගත්තේ. දැන් අපි ඉදිරිපස පළුවේ කර මේ ආකාරයට කපා ගන්න. ඇඳපු කර දිගේ අපි කපා ගන්නවා. එතකොට අපි අපිට තිබ්බ ඉදිරිපස පළුවේ පිටිපස පළුවට අදාළ වැඩිපුර කොටස කැපිලා යනවා. ඉදිරිපස පළුව මේ ආකාරයට තමයි පේන්නේ. අපි අර ඉවත් කරගත්ත පිටිපස පළුව මේ ආකාරයට තියෙනවා. දිග ඇරියාම මේ ආකාරයට තමයි තියෙන්නේ. ඔයාලා රෙද්ද ඇඳනම් මෙන්න මේ ආකාරයට තමයි රෙදි කොටස් දෙක තියෙන්නේ.
ඉදිරිපස පළුවයි පිටිපස පළුවයි. ඉදිරිපස පළුව සඳහා ෆේසිම කපා ගමු. ඔයාලා ගත්ත රෙදි කොටසේ ඉදිරිපස පළු දෙක කපලා ඉවත් කරාට පස්සේ ඉතුරු වෙන රෙදි කොටසෙන් රෙදි කොටසක් අරගෙන ඒ රෙදි කොටස දෙකට නවා ගන්න. ඉදිරිපස පළුවේ මැද නැම්ම අපි අර දෙකට නවාගත් රෙදි කොටසේ නැම්මට තියන්න. පහළ ඉඳන් අඟල් 4ක් විතර ඉහළට වෙන්න තමයි අපි ඉදිරිපස පළුව අපි දෙකට නවලා ගත්ත රෙදි කොටසේ නැම්මට තියාගන්න. ඉදිරිපස පළුවේ කර කපපු තැන ඉඳලා පහළට නැම්ම දිගේ අඟල් 3ක ප්‍රමාණය අර අපි තියාගත්ත රෙදි කොටසෙන් ලකුණු කරගන්නවා. කරේ ඉඳලා උරහිස දිගේ කිහිලිකට පැත්තට අඟල් 3ක් ලකුණු කර ගන්නවා. ඉදිරිපස පළුවේ කර ආකාරයටම අපි අර නවාගත්ත රෙදි කොටස කපා ගන්නවා. ඊට පස්සේ ඉදිරිපස පළුව ඉවත් කරලා නැම්ම දිගේ පහළට ලකුණු කරපු අඟල් 3 ඉඳලා උරහිස දිගේ පහළට ලකුණු කරපු අඟල් 3 දක්වා වක්‍රාකාරව කපා ගන්නවා. ඊට පස්සේ ඉදිරිපස පේසිම කපලා ඉවර වුණාම මේ ආකාරයට තමයි තියෙන්නේ. ඉදිරිපස පේසිමේ කන පිට පැත්තෙන් පේපර් ස්ට්‍රිප් එකක් අලව ගන්න. කර පැත්තෙන් නෙවෙයි අපි අඟල් 3 කපාගත්ත පැත්තෙන් ඕවලොක් හරි සිග්සැග් හරි කරගන්න. ඉදිරිපස ෆේසිමේ හොඳ පිට පැත්ත ඉදිරිපස පළුවේ හොඳ පිට පැත්තට කරට කර තියලා අඟල් භාගෙන් කර මහගන්න. ඊට පස්සේ කට් මාක් දාලා පේසිම අනිත් පැත්ත හරව ගන්න. පිටිපස්ස පළුවේ පේසිම කපා ගන්නේ ඒ ආකාරයටමයි. ඉතුරු වෙන රෙදි ප්‍රමාණයෙන් කොටසක් අරගෙන දෙකට නවා ගන්න. පිටිපස්ස පළුවේ මැද නැම්ම අර අපි නවාගත්ත රෙදි කොටසේ නැම්මට තියන්න. නැම්ම දිගේ පහළට අඟල් 3ක් ලකුණු කරන්න. කරේ ඉඳලා උරහිස දිගේ පහළට අඟල් 3ක් ලකුණු කරලා පිටිපස පළුවේ කර ආකාරයටම අපි අර නවාගත්ත රෙදි කොටසත් කපා ගන්නවා. ඒ කරලා පිටිපස පළුව ඉවත් කරලා අර පහළට ලකුණු කරපු අඟල් 3 ඉඳලා උරහිස දිගේ පහළට ලකුණු කරපු අඟල් 3 දක්වා වක්‍ර කරලා කපා ගන්නවා. පිටිපස පළුවේ ෆේසිම දිග හැරියට පස්සේ මේ ආකාරයට තමයි තියෙන්නේ. මේ පිටිපස පළුවේ ෆේසිමටත් කන පිට පැත්තෙන් පේපර් ස්ට්‍රිප් එකක් අලව ගන්න ඕන. අඟල් 3 කපාගත්ත පැත්තෙන් ඕවලොක් හරි සිග්සැග් හරි කරගන්න. පිටිපස පළුවෙත් එහෙමයි. පිටිපස පළුවේ හොඳ පැත්තට ෆේසිමේ හොඳ පැත්ත තියලා අඟල් භාගෙන් කර මහ ගන්නවා. ඊට පස්සේ කට් මාක් දාලා පේසිම අනෙක් පැත්ත හරව ගන්නවා. ඔයාලට අවශ්‍ය ආකාරයට අතත් මම මේ පෙන්නලා තියෙන විදිහට කපා ගන්න.
ඔයාලට කොතන හරි ගැටලුවක් තියෙනවා නම් මට කමෙන්ට් එකක් දාන්න. මහානාකාරය පිළිබඳව මම ඔයාලට ඉක්මනින්ම වීඩියෝ එකක් ගේන්නම්. ඔයාලට සුබ දවසක්.